අද කියලා දෙන්න යන්නේ ඔයගොල්ලෝ ගොඩක් කට්ටිය අපහසුතාවයට පත් වෙන දෙයක් ගැන. ඒ දේ තමයි ඔයගොල්ලෝගේ බයිසිකලේ ස්ටාර්ට් වෙන්නේ නැතුව යනවා. එකපාරට කොහේ හරි යද්දි නතර වෙනවා එක්කෝ මේ ගෙදර නවත්තලා දෙද්දී ආයෙ බයිසිකලේ එකක් ස්ටාර්ට් වෙන්නේ නැති අවස්ථා තියෙනවා. ඒ සියල්ලටම පිළිතුරක් තමයි මේ අරන් ඇවිල්ලා තියෙන්නේ. හරිද? එතකොට ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බැලුවොත් ඔයගොල්ලන්ට මුලින් ඉඳන් ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙනවා. එතකොට ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් මේකෙන් දැන් මේ පිච්චිලා තියෙන දේ මේකයි කියන එක ඔයගොල්ලන්ට හඳුනා ගන්න පුළුවන්. දැන් මම මේ කතා කරනකොට ඔයගොල්ලන්ට වචන පොඩ්ඩක් එහෙම වෙන නැති ගණන් ගන්න එපා. ඒවා මේ කියන්නේ මම මේ වීඩියෝ කරලා නැති හින්දා ජීවිතේනේ මේ වීඩියෝ ඔයගොල්ලන්ට දාන්නේ. ඔයගොල්ලන්ටත් දෙයක් ඉගෙන ගන්න. ඉතින් අපි මේ වීඩියෝ එක කරලා පෙන්නන්නම්. ඔයගොල්ලෝ ඒක මේ විදිහට බලන්න. මේක ස්කිප් කරන්න එපා. මේක එක දිගට ඔයගොල්ලෝ බලන්න. එතකොට ඔයගොල්ලන්ට කවදා හරි දවසක ඔයගොල්ලෝ පාරේ වෙන එක්කෙනෙක්ගේ බයිසිකලයක් නතර වෙලා තිබ්බත් බය නැතුව වැඩ දාලා වෙලා ගිහිල්ලා මං හදලා දෙන්නම් කියලා කරලා දෙන්න පුළුවන් හැකියාවක් ඔයගොල්ලන්ට තියෙනවා මේ වීඩියෝ එක බලද්දී. එහෙනම් අපි යම් වීඩියෝ එකට. ඉස්සෙල්ලා අපි කරන්න ඕනේ බයිසිකලේ තෙල් එනවාද කියලා බලන්න. පෙට්‍රල් එනවාද කියලා බලන්න ඕනේ. පෙට්‍රල් කරාම දැන් මෙහෙම තියනවා. මෙහෙම පෙට්‍රල් කරාම වහගන්න. වහලා ඉවරලා ඔයගොල්ලෝ මෙතන පෙට්‍රල් පීටරයක් දාලා තියෙන බයිසිකලයක් නම් මෙතනින් ගලවලා බලන්න එපා ටැංකිය කරාමේ ගාවින්. ඔයගොල්ලෝ කාබ්යුරේටරේ ගාවින් ගලවලා බලන්න ඕනේ. කාබ්යුරේටර් ගහලා තියෙන බටේ. එතනින් තමයි ඉස්සෙල්ලා ගලවලා බලන්න ඕනේ. එතනින් පෙට්‍රල් එනවා නම් කරාමේ එරියාම එතකොට ඒකේ ප්‍රශ්නයක් නැහැ. හරිද? ඊට පස්සේ ඒකේ ප්‍රශ්නයක් නැහැ දැන් ඔයගොල්ලන්ට. දැන් ඊට පස්සේ ඊළඟට කරන්න ඕනේ දැන් මෙතන ගැටලුවක් නැහැ. දැන් බැලලා ගත්තාම මේකේ තෙල් එන්නේ නැත්තම් ඔයාලා මෙතන මේ යට තියෙනවා නට් එක. මම ඒක මේ ෂෝට් වීඩියෝ එකකුත් ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙනවා. ඔයාලා ඒ ෂෝට් වීඩියෝ එක බලන්න. එතකොට මෙතන මේ කරාමේ ගලවලා සුද්ධ කරුවාම එතකොට මේ පෙට්‍රල් ප්‍රශ්නේ හරි. ඊළඟට කරන්න තියෙන්නේ දැන් පෙට්‍රලුත් එනවා. එහා පැත්තෙන් ප්ලග් වයර් එක ගලවලා බලන්න කරන්ට් එක එනවාද කියලා. ඒක බලන්නේ මේ තියෙන ඔයගොල්ලෝ ප්ලග් টොප් එක. මේ තියෙන මේක මෙහෙම අතින් උඩට උස්සන්න. උස්සලා ඉවරලා මෙහෙම ඔයගොල්ලෝ අර නට් ගලවන්නේ බුරුල් වෙන පැත්තට මෙහෙම කරකවලා මෙහෙම චුට්ටක් එළියට දෙන්න. මේකේ තියෙන්නේ ස්ක්‍රූපු ඇණය. ඇණේ තමයි මේකට හිර වෙන්නේ. ඊට පස්සේ මේක මේ කම්බි තියෙනවා. ඔයගොල්ලන්ට පෙවුන්නේ නැති වුණාට ඊට පස්සේ මෙහෙම මෙතනින් අල්ලන් කික් කරන්න එපා. මෙතනින් අල්ලන් කික් කරුවොත් සාමාන්‍ය කරන්ට් එකක් වදිනවා. ඊට පස්සේ සර් ස්ටාර්ට් තියනවා නම් සර් ස්ටාර්ට් ගහුවට කමක් නැහැ. දැන් මේ ඔයගොල්ලන්ට තියෙන කරන්ට් එක එනවා. බොඩියට ඒත් නොවන විදියට චුට්ටක් ඈඩ් කරලා අල්ලන්න. කරන්ට් එක එනවා මේකේ දැන්. මම කියන්නේ දැන් මේක ස්ටාර්ට් වෙන බයිසිකලයක්. ඔයගොල්ලන්ට ඒක කරන විදිය තමයි කියලා දෙන්නේ. ඊට පස්සේ කරන්ට් එක එනවාද කියලා බලනවා. ඊට පස්සේ කරන්ට් එක එන්නේ නැහැ. හරිද? එනවා නෙමෙයි කරන්ට් එක එන්නේ නැහැ දැන්. ඊට පස්සේ කරන්න ඕනේ එන්ජින් එකේ කොයිල් පැක් එකක් එනවා. අපිට කරන්ට් එක නිෂ්පාදනය කරලා දෙන්නේ එයා. ඒ කියන්නේ අපේ මුළු බයිසිකලෙටම එන්න ඕන ලයිට් වලට, ඉග්නිෂන් ප්ලග් වලට, කොයිල් වලට සියල්ලටම කරන්ට් එක නිපදවන්නේ මෙන්න මේ ප්‍රයි වීල් එක පැත්තේ තියෙන කොයිල් පැක් එක. මේ පැත්තේ. ගියර් පැඩල් එකේ පැත්තේ තියෙන කොයිල් පැක් එක. එතකොට අපි ඒක චෙක් කරන්නේ දැන් මෙතන එනවා මේ සොකට් එක. කොයිල් පැක් එකෙන් එනවා මැද හරියට බැටරි හරියට සොකට් එක. ඊට පස්සේ සොකට් එක මෙහෙම ගලවලා වෙන් කර ගන්න ඕන. දැන් මේකෙදි මම මේ ගලවද්දි දැක්කම මේකේ ඔක්සයිඩ් වගේ බැඳිලා තියෙනවා මේ ක්ලිප් එක ඇතුලේ. ඔයගොල්ලන්ට පේන්නේ මෙහෙම බැඳෙන්න හේතුව තමයි අපි සර්විස් කරනවානේ බයිසිකලේ. එතකොට මේකේ වතුරේ තිබ්බහම මේකේ අර කරන්ට් එක තැන කැරකිලා ඒ කියන්නේ අර ෂෝට් වීමක් තුල තමයි මේ ඔක්සයිඩ් එක බැඳෙන්නේ. එතකොට අනිවාර්යෙන් ඒගොල්ලෝ සර්විස් කරපුවාම මේකට හුලන් ටිකක් අල්ලන්න මතක තියාගන්න. මම මේක මේ වෙන විදිහකිනුත් අරන් එන්න. දැන් ඊට පස්සේ මේ තියෙන්නේ මේ ක්ලිප් එක යන්නේ කෙලින්ම මෙන්න මේ CDI යුනිට් එකට. මේ CDI එකට තමයි මේක යන්නේ. එතකොට මේ වයර් එක තමයි කොයිල් පැක් එක. ඔයගොල්ලන්ට යටින් ඉඳන් බලද්දි මේ පැත්තෙන් අල්ලනවා. දැන් මේ පැත්තෙන් යද්දි මේ කොයිල් පැක් එකේ වයර් එක. ඔයගොල්ලන්ට ඒක අඳුනා ගන්න පුළුවන්. එතකොට කරන්න ඕනේ ඒ වයර් එකේ කරන්ට් එකට ඒ වයර් එකේ කරන්ට් එක තමයි රතු වයර් එක. ඉතින් මේ කහ පාට වයර් එක තමයි ලයිට් වලට එන්නේ. හරිද? රතු පාට වයර් එක තමයි කරන්ට් එක. ඒකට අපි රතු පාට වයර් එකට මෙහෙම වයර් කෑල්ලක් ගහගත්තා ලේසි. මම මේ අර වීඩියෝ දෙක වෙන හින්දා හිමීට ඔබන්න වෙන හින්දා 60 කට්ටක් අමුණ ගත්තා ඒකට. ඊට පස්සේ අපි කරන්න ඕනේ
දැන් මෙතෙන්ට ගහලානේ තියෙන්නේ. දැන් මෙතනදී ස්විච් එක යතුරු ස්විච් එක අවශ්‍ය වන්නේ නැහැ. ඔයගොල්ලෝ කොහරි මෙහෙම බොඩියට ඒත් වෙන තැනකට ඒත් කරපුවාම නිකන් එන්නේ නැහැ කරන්ට් එක. අපි කික් කරන්න ඕන. මම කික් කරලා පෙන්නන්නම් ඔයාලට. හිත දවල් හින්දා චුට්ටක් පේනවා අඩුයි. හිතෙන් දාලා කරන්ට් එක එනවා අපිට පේනවා. පේන කරන්ට් එක. ඒක ඔයගොල්ලන්ට වීඩියෝ එකේ පෙවුන්නේ නැති වුණාට කරන්ට් එක එනවා. හරිද? ඊට පස්සේ එතන ක්ලිප් එක ගහනවා. එතකොට අපි දන්නා දැන් කොයිල් පැක් එකේ ප්‍රශ්නයක් නැහැ කියලා. ඊට පස්සේ අපි මේ ක්ලිප් එක ගහ ගන්නවා. ඊට පස්සේ අපි චෙක් කරන්න ඕන මෙන්න මේ CDI එකට. CDI යුනිට් එක ගාවට කරන්ට් එක එනවද කියලා. එතකොට මේ CDI එක මෙතනින් ගලවලා වෙන් කරනවා. වෙන් කරලා එල්ල ඒකෙත් රතු පාට වයර් එක මේ තියෙන. ඊට පස්සේ මේ රබර් එක පොඩ්ඩක් පස්සට දාලා මේ මේගොල්ලෝ අතින් චුට්ටක් පස්සට කරගන්න. පස්සට දාලා එල්ල ඒ රතු පාට වයර් එක ඇවිල්ලා තියෙන ක්ලිප් එකට මේ කට්ට හරි වයර් කෑල්ල හරි ගහ ගන්න ඒතුළු. ඊට අපි එතනින් කරන්ට් එක එනවාද කියලා බලනවා. එතනිනුත් එනවා කරන්ට්. දැන් අපිට මේ වීඩියෝ එකේ දිහා පේන්නේ දවල් හින්දා ඔයගොල්ලන්ට හරියට ඔයගොල්ලෝ වීඩියෝ එක නොකර ඔයාලා දැන් මේක දන්නවා රතු පාට වයර් එකෙන් තමයි මේකෙත් බලන්නේ කරන්ට් එක. ඊට පස්සේ දැන් මෙයා ගාවට කරන්ට් එක ඇවිල්ලා දැන් අපි ඊට පස්සේ මේ CDI එකට ගහ ගන්න. මේක තමයි CDI යුනිට් එක. මේකට මෙහෙම ගහගත්තට පස්සේ ප්ලග් වයර් එකට කරන්ට් එක එන්නේ නැහැ. එතකොට කරන්න ඕනේ ඊළඟ ස්ටෙප් එක තමයි CDI එකෙන් කරන්ට් එක යන්නේ ඉග්නිෂන් කොයිල් එකට. මේ තියෙන මෙතන ඉග්නිෂන් කොයිල් එකට තමයි CDI එකෙන් කරන්ට් එක යන්නේ. එතකොට මේ තියෙන්නේ දැන් CDI එක ගාවට කරන්ට් එක එනවා. ඊට පස්සේ CDI එකෙන් දැන් මේ එන කරන්ට් එක CDI එකට අරගෙන තමයි CDI එකෙන් මෙයාට දෙන්නේ කරන්ට් එක ඉග්නිෂන් කොයිල් එකට. එතකොට ඉග්නිෂන් කොයිල් එකට කරන්ට් එක එනවද කියලා බලන්නේ. ඉග්නිෂන් කොයිල් එකේ මෙන්න මේ ක්ලිප් එකක් එනවා. ඒකට මෙහෙම වයර් එක ගහලා ඉවරලා ඒකත් කික් කරලා බලන්න. ඒක කරන්ට් එක ඔයාලට පේන්නේ හැබැයි සාමාන්‍ය. කරන්ට් එක වලට පේන්නේ. ඔය වගේ කරන්ට් එක එනවා. එතකොට ඒක කරන්ට් එක එනවා. හරිද? ඊට පස්සේ ඒකේ වයර් එකේ ප්‍රශ්නයක් නැහැ එතකොට. දැන් ඔයාලා මෙතන චෙක් කරාදී මෙතනට කරන්ට් එක එන්නේ නැත්නම් ඔයගොල්ලෝ මේ CDI එකේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. මෙයාගෙන් ඉග්නිෂන් කොයිල් එකට කරන්ට් එක එන්නේ නැත්නම් CDI එකේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. එතකොට කරන්න ඕනේ ඔයාලා බය නැතුව ගිහිල්ලා CDI එක මාරු කරගන්න. ඊට පස්සේ CDI එක දාලා ඉල්ල ඔයාලා බලන්න පුළුවන් මේ ප්ලග් වයර් එකෙන් කරන්ට් එක එනවද කියලා. එතකොට කරන්ට් එක එනවා. දැන් මේකේ කරන්ට් එක එනවා. ඉස්සෙල්ලා මම ඔයගොල්ලන්ට පෙන්නුවා කරන්ට් එක එන විදිය. ඒ විදියට කරන්ට් එක එනවා නම් ප්‍රශ්නයක් නැහැ. එතකොට කරන්ට් එකත් ඇවිල්ලා ස්ටාර්ට් වෙන්නේ නැහැ. ඊට පස්සේ කරන්න ඕනේ ඔයගොල්ලෝ මේ ප්ලග් එක ගලවලා බලන්න. ප්ලග් එක ගලවලා බලපුවම ඔයගොල්ලන්ට තේරෙයි අමු පෙට්‍රල් පාරක් හරි මොන හරි ඔයිල් ටිකක් හරි ගහලා තියෙනවා නම් ප්ලග් එක සුද්ධ කරන වීඩියෝ මම දාලා තියෙන එක බලන්න. ඊට පස්සේ ප්ලග් එක සුද්ධ කරලා දාලා ඇස්ලරේටර් සාමාන්‍ය ගානට අල්ල කික් කරලා ස්ටාර්ට් කරගන්න. එච්චරයි කරන්න තියෙන්නේ. මේක මේ සාමාන්‍ය දෙයක් ඔය විදිහට කරලා බලන්න. අනිවාර්යෙන් හරියනවා. මේ විදිහට ගොඩක් කට්ටිය කරනවා. ඉතින් ඔය ටික කරලා බලලා අපිව subscribe කරලා bell icon එක දාලා තියාගන්න. ඕක තමයි කියලා දෙන්න ඕනේ හැමෝටම සුබ දවසක්.